අපි අද පාඩමෙන් ඉගෙන ගන්නවා if කියන කොන්දේසි වැකියක් if යොදාගෙන කොහොමද මේවට අපි කියනවා conditionals කියලා. කොන්දේසි වැකි if කියන්නේ නම් පොත් යමක් කරොත් යමක් වෙනවා කියන අදහස් තමයි කියන්නේ. මේ O level වලටත් තියෙනවා. O level සිසුන්ටත් ඉතා වැදගත් වෙනවා. මෙතන තියෙනවා වාක්‍ය රටා තුනක් තියෙනවා, හතරක් තියෙනවා. බිඳුව කියන්නේ 0 කියන එක. එතකොට 0 conditionals කියලා එකක් සමහර පොත්වල තියෙනවා. ඒකත් මෙතන විස්තර කරනවා. ඒක කියන්නේ වෙන්න පුළුවන්. නම්බර් 1 එක බලන්න. එතන කියන්නේ first conditional. conditional 3යි කියලා සමහරක් කියලා, සමහරක් 4යි කියන මේ බිඳුව කියන එකත් 0 එකත් එක්ක. එතකොට නම්බර් 1 බලන්න first conditional. ඒ කියන්නේ probable. probable කියන්නේ possible කියන්නේ වෙන්න පුළුවන් යමක් වෙන්න ඉඩ තියෙනවා. නම්බර් 2 බලන්න second conditional එක. unlikely but still possible. වීමට ඉතාම හැකියාව අඩුයි, වෙන්නේ නැති පැත්ත තමයි තියෙන්නේ. පොඩි සම්භාවිතාවක් තියෙනවා සිදු වෙන්න. නම්බර් 3 තමයි third conditional. impossible පහුගිය දෙයක්. unfulfilled කියන්නේ සම්පූර්ණ නොවු. කියන්නේ සිදු නොවු සිදුවීමක්. ඒක පහු වෙලා ඉවරයි. එතකොට ප්‍රධාන ලෙස 1 2 3 කියලා ගන්න පුළුවන්. මේ 0 කියන එකත් අපි විස්තර කරනවා සමහර පොත්වල තියෙන හන්ද. අපි බලමු ඊළඟ ස්ලයිඩ් එකේ. අපි බලමු මේ ස්ලයිඩ් එකෙන් 0 conditional. ඒ කියන්නේ general truth එකක් කොහොමද අපි සාමාන්‍ය සත්‍ය ප්‍රකාශ කරන්නේ කියලා. මෙතෙන්දී හැදෙන්නේ if කියන වචනේත් එක්ක if කියන conjunction එකත් එක්ක simple present දෙකක් තමයි එකතු වෙන්නේ. බලන්න simple present plus simple present. if this thing happens that thing happens. so මේක සිදු වුණොත් මේක වෙනවා. එතකොට simple present tense වාක්‍ය දෙකක් තමයි මෙතෙන්දි සම්බන්ධ වෙන්නේ if යොදලා. if කියන්නේ නම් කියන එකනේ. වුණොත් කියන එකනේ. number 1 බලන්න. if you heat ice it melts. එතකොට if you heat ice ice රත් කරොත් මොකද වෙන්නේ? it melts. එය දිය වෙනවා. ice melts if you heat it. එතෙන්දි වාක්‍ය රටාව වෙනස් කරනවා if කියන එක මැදට ආව. එතකොට if මුලින් පටන් ගත්තොත් අපිට first sentence එක අගදී අපිට කමාවක් දාන්න ඕනේ. if you heat ice, it melts. it melts කියලා ප්‍රතිපලය ගත්තොත් එතෙන්දී අපිට කමාවක් අවශ්‍ය වෙන්නේ නැහැ. ice melts if you heat it. number 2 බලන්න. when you heat ice it melts. when you heat ice ice අත් කරයින් පස්සේ මොකද වෙන්නේ? it melts. ඒ දිය වෙනවා. ice melts when you heat it. එතකොට if වෙනුවට එතෙන්දී when යොදලා තියෙනවා. විට කියන එකනේ when කියන්නේ. එතකොට when you heat ice රත් කර විට it melts. ඒ දිය වෙනවා. number 3 if it rains වැස්සොත්. if it rains එතෙන්දී simple present tense. වැස්සොත් the grass gets wet. එතකොට the grass තනකොළ මොකද වෙන්නේ? gets wet. තෙමෙනවා. the grass gets wet if it rains. වැස්සොත් තනකොළ තෙමී. එහෙම තමයි තියෙන්නේ. එතකොට මේ කොන්දේසියක් තමයි අපි කියන්නේ. මෙයා වුණොත් මෙය වෙනවා කියන එක. අපි බලමු ඊළඟ ස්ලයිඩ් එක. අපි බලමු තවත් උදාහරණ තියෙනවා. මේ 0 conditional එකේදී simple present දෙකක් තමයි සම්බන්ධ කරන්නේ. number 1 if you heat water to 100 degrees Celsius it boils. if you heat රත් කරොත් water ජලය to 100 degrees අංශක 100ට Celsius අංශක 100ට it boils. එය නටනවා කියන එක තමයි කියන්නේ. number 2 if the sun sets ඉර බැස ගියොත් it gets dark. අඳුරු වැටෙනවා. it gets it කිව්වහම ඒක වචන එක හන්ද get කියන එකේ එකක් දාලා තියෙනවා gets කියලා. sun කියන එකත් ඒක වචනය singular එක හන්ද set කියන වචනය ඉර බැස යනවා. එතකොට sets උනා. if the sun sets it gets dark. number 3 if you mix red and blue you get purple. if you mix කවලම් කරොත් red and blue මොකද වෙන්නේ? you get purple result එක දෙනවා. ඔයාට හම්බ වෙනවා දම් පාට. number 4 if you touch fire ඔයා ගින්දර ඇල්ලුවොත් it burns. අත පිලිස්සෙනවා. it burns කියන්නේ පිලිස්සෙනවා කියන එක singular burn එකට එකක් දාලා තියෙනවා burns කියලා. number 5 if you add 2 and 2 you get 4. result එක තමයි you get 4. දෙකයි දෙක එකතු කරාම add කියන්නේ එකතු කරනවා. ඒ ආකාරයට අපිට කොන්දේසියක් කරන්න මොකක් හරි කළොත් කියන එක තමයි මෙතෙන්දී simple present tense වාක්‍ය දෙකක් තමයි සම්බන්ධ කරන්නේ. 0 conditional කියලා මේකට හඳුන්වනවා. බලමු තවත් උදාහරණ තියෙනවා 0 conditional එකේ number 1 බලන්න. if you press the button the light turns on. if you කරොත් මොකද? ඔයා press the button එක press කරොත් the light turns on. light පත් වෙනවා කියන turn on කියන්නේ turns වෙනවා ඒක වචන හන්දා. number 2 if you drop an object. if you drop අතහැරියොත් යම් කිසි දෙයක් වස්තුවක් it falls. ඒක වැටෙනවා to the ground බිමට. number 3 if you plant seeds. plant කියන්නේ සිටවනවා. ඔයා
බීජ ඇට වර්ග පැල කරොත් they grow into plants ඒවා පැල බවට පත් වෙනවා වැවෙනවා grow කියන්නේ වැවෙනවා වැඩෙනවා තේරුම් දෙකම තියෙනවා. number 3 if you plant seeds බීජ පැල කරොත් they grow into plants ඒවා පැල බවට වැඩෙනවා වැවෙනවා. number 4 if you don't eat ඔයා කෑවේ නැත්නම් you get hungry ඔයාට බඩගිනි වෙනවා. එතකොට කොන්දේසියක් තමයි කියන්නේ මෙතන if වලින් පටන් ගත්තොත් කමාවක් දානවා පළවෙනි වාක්‍ය අගට. දෙවෙනි වාක්‍යයත් මෙතන තියෙන්නේ simple present tense. එතකොට මේවට අපි කියනවා zero conditional කියලා. අපි දැන් බලමු conditional type 1 එක. conditionals වල මේ type 1 එක. conditionals කිව්වහම එතකොට හතරක් අපි කතා කරා 0 type 1 type 2 type 3 කියලා. මෙතන විස්තර කරනවාට type 1 එක මොකක්ද කියලා. conditionals introduction බලන්න condition එක තියෙනවා result එක කියන්නේ connection එක result එක condition එකක් කියන්නේ කොන්දේසියක් නේ. එතකොට if clause එක මුලට ආවා එකට එකතු කරා main clause එක. මේක තමයි ප්‍රතිඵලය. එතකොට if it rains බලන්න if it rains කමාවක් තියෙනවා we will cancel the trip වැස්සොත් අපි trip එක cancel කරනවා. if එහෙම වුණොත් තමයි මේක වෙන්නේ. එතකොට result එකයි condition එකයි අපිට මාරු කරන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ මේ කමාව නැති වෙනවා. we will cancel the trip if it rains වැස්සොත්. එතෙන්දී අපි ප්‍රතිඵල ඉස්සරහට ගත්තට පස්සේ අපිට කමාවක් දාන්නේ නැහැ. මේ ආකාරයට තමයි type 1 එක. එතකොට අනාගතය නැ අපි යමක් කියනවා මේක වුණොත් මෙහෙමයි. වැස්සොත් මම එන්නේ නැහැ. if it rains I won't come I will not come. ඒ ආකාරයට කියන්න පුළුවන්. අපි බලමු තවත් උදාහරණ. අපි බලමු first conditional type 1 එක real conditional. ඒ කියන්නේ සත්‍යම වෙන දෙයක්. simple present simple future. එතකොට මෙතෙන්දි 0 එකේදී තියුනේ simple present දෙකක් සම්බන්ධ කරා. මෙතෙන්දි තියෙන්නේ simple present එකෙන් පළවෙනි action එක යනවා. result එක කියනවා simple future එකෙන්. බලන්න possible condition එකක්. මේකෙදි වෙන දෙයක් තමයි 100%ක් මේක වෙන්න පුළුවන් ප්‍රතිඵලය දකින්න පුළුවන් දෙයක් තමයි කියන්නේ. possible කියන්නේ හැකි, condition කියන්නේ කොන්දේසියක්. number 1 if you study hard ඔයා මහන්සි වෙලා වැඩ කරොත් you will pass the exam. ඔයා විභාගයේ සමත් වේවි. if you study hard study කියන්නේ හදාරනවා ඉගෙන ගන්නවා hard කියන්නේ මහන්සියෙන් අමාරුයි. you will pass ඔයා සමත් වේවි the exam විභාගයේ සමත් වේවි. number 2 if it rains වැස්සොත් we will stay home අපි ගෙදර නවතිනවා. if it rains වැස්සොත් අපි ගෙදර නවතිනවා. number 3 if it rains I will bring an umbrella. if it rains වැස්සොත් I will bring මම අරගෙන එනවා simple future and umbrella කුඩයක්. number 4 if she comes to the party ඇය පාටියට ආවොත්. එතකොට she කියනකොට come එක comes උනා singular හන්දා I will be happy මම සතුටටපත් වේවි. මේ ආකාරයට ප්‍රතිඵලය කියන්න පුළුවන්. මේක වෙන්න ඉඩ තියෙන දෙයක් තමයි possible එකක් තමයි type 1 එකේදී යන්නේ. අපි බලමු තවත් උදාහරණ type 1 possible condition. number 1 if the store is open we will buy groceries. if the store is open store එක ඇරලා තියුණොත් we will buy අපි මිලට ගන්නවා. groceries කියන්නේ ආහාර ද්‍රව්‍ය. we will buy future අපි tense එක තියෙන්නේ simple future අපි මිලට ගන්නවා. number 2 if they arrive on time arrive කියන්නේ පැමිණෙනවා. එතකොට if they arrive on time මේගොල්ලෝ වෙලාවට ආවොත් we can catch the train අපිට කෝච්චිය අල්ල ගන්න පුළුවන්. අපි තුන් ස්ටේෂන් එකේ අපි වෙන කට්ටියක් එනකම් බලාගෙන ඉන්නවා. එතකොට ඒගොල්ලෝ වෙලාවට ආවත් අපිට කෝච්චිය යන්න පුළුවන්. ඒ අදහසක් තියෙන්නේ. number 3 if you water the plants මෙතෙන්දි water කියන්නේ ජලයටත් කියන වතුර දානවටත් කියන. එතකොට if you water the plants ඔයා ජලය දැම්මොත් පැලවලට they will thrive ඒවා හොඳින් වැඩේ. thrive කියන්නේ සඵල වෙනවා, හොඳින් දෙයක් වෙනවා, වැඩෙනවා කියන එක. they will thrive. number 4 if you eat too much එතකොට if you eat too much කියන්නේ ගොඩක් කියන එක. ඔයා ගොඩක් කෑවොත් you will feel sick ඔයා අසනීප වේවි. you will feel sick feel කියන්නේ දැනෙනවා. එතකොට ඔයාට අසනීප දැනීම කියන එක. number 5 if I don't forget මට අමතක වුණේ නැත්නම් I will call you later මම ඔබට පසුව අමතන්නම්. later කියන්නේ පසුව. if I don't forget කියන්නේ අමතක වෙනවා. මට අමතක වුණේ නැත්නම් මේ ආකාරයට අපි කොන්දේසි කියන්න පුළුවන්. සිදු වෙන දෙයක් සම්භාවිතාව සිදුවීමේ ඉඩ තියෙන දෙයක් තමයි මේ type 1 එකක් simple present tense. අනිත් එක result එක අපි කියන්නේ මොකද්ද? simple future. අපි බලමු තවත් උදාහරණ තියෙනවා. number 1 if it rains today අද වැස්සොත්. if it rains it කිව්වම singular එක හන්ද අපි rain කියන එක rains උනා. වැස්සොත් you will get wet තෙමේවි. number 2 if you don't finish your work
if you don't finish කියන්නේ අවසන් කරනවා. එතකොට ඔයා අවසන් කරේ නැත්නම් ඔයාගේ වැඩ you will be in trouble. ඔයා කරදරේ වැටේවි. you are in trouble කියන්නේ ඔයා කරදරේ. එතකොට අනාගතය ගැන කියනවා you will be. ඔබ වේවි කරදරයට වැටේවි කියන එක තමයි you will be in trouble. number 3 if he calls me. එතකොට he කිව්වහම එක්කේ නැහැ. එතකොට call එක calls වෙනවා. එතකොට if he calls me එයා මට call කරොත් I will answer the phone. මම answer කරනවා. මම පිළිතුරු දෙනවා. number 4 if you don't hurry. ඔයා ඉක්මන් කරේ නැත්තම් you will miss the train. ඔයාට කෝච්චිය මගේ හැරේවි. එතකොට මෙතනක් තියෙන කොන්දේසි simple present tense එක result එක තියෙනවා simple future tense එකෙන් තමයි තියෙන්නේ will යොදලා අපි කියනවා වේවි ඒවි කියාවි ඒ ආකාරයට තමයි වෙන්නේ. තවත් උදාහරණ තියෙනවා අපි බලමු. බලමු තවත් උදාහරණ තියෙනවා type 1 if you follow my english lessons you will learn english. එතකොට if you follow ඔයා අනුගමනය කරොත් මොනවද මගේ ඉංග්‍රීසි පාඩම් you will learn english. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගනිවි. number 2 if you learn english you can get a good job. පළවෙනි කොන්දේසිය තමයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් if you learn english you can get a good job. ඔබට හොඳ රැකියාවක් ගන්න පුළුවන්. get කියන්නේ ලබා ගන්නවා good job හොඳ රැකියාවක්. number 3 if you vote them. vote කියන්නේ ඡන්දයක් කියනවා. ඡන්දෙ දෙනවටත් කියනවා. එතකොට if you vote them ඔබ උන්ට ඡන්දය දුන්නොත් you will regret. regret කියන්නේ පසුතැවෙනවා. ඔයා පසුතැවේවි. number 4 if you lend money. ඔබ මුදල් ණයට දුන්නොත් lend කියන්නේ මුදල් ණයට දෙනවා. එතකොට you will lose your friends. ඔයාගේ මිතුරන් ඔබට නැති වේවි. lose කියන්නේ නැති වෙනවා. ක්‍රියාපදේ will lose නැති වේවි. කවුද ඔයාගේ මිතුරන්? අපි බලමු තවත් උදාහරණ if plus present simple. එතකොට පළවෙනි කොටස අපි මෙතෙන්දී action එක ගැන විස්තර කරනවා. if එක simple present එක 50% possibility විය හැකි භාවය තියෙනවා 50%ක් මේක කළොත් තමයි 100%ක් තියෙනවා result එක. will එක verb එක යොදන්න පුළුවන්, can එක verb එකක් යොදන්න පුළුවන්, must එක verb එකක් යොදන්න පුළුවන්, imperative form කියන්නේ command එකක් විදිහට අපිට යොදන්න පුළුවන් 100% certainty. ඒකට විය හැකි සම්භාවිතාව 100%යි වෙනවා if කියන්නේ නම් හොත්. number 1 example number 1 if you are free later. if you are free later පසුව නිදහස් වුණොත් ඔයාලට කාල වේලාව තියෙනම් we can go for a walk. අපිට ඇවිදින්න යන්න පුළුවන්. number 2 if we arrive late. අපි පරක් වෙලා පැමිණියොත් we must get a taxi. අපි ටැක්සියක් ලබා ගත යුතුයි. we must get a taxi. if we arrive late. arrive කියන්නේ පැමිණෙන. අපි පරක් වෙලා ආවොත් අපි ටැක්සියක් ගන්න ඕන. එතකොට මේ ආකාරයට තමයි වාක්‍ය රටාව යෙදෙන්නේ. type 1 එක තමයි අපි කතා කරේ. දැන් අපි බලමු the conditionals කොහොමද වෙදෙන්නේ කියලා. number 4 0 first second third කියන මේ conditional කොන්දේසි වැකි ටික තියෙනවා. 0 එක බලන්න if you heat ice it melts. ඔබ ice රත් කරොත් ඒ දිය වෙනවා. එතකොට condition එක මොකද්ද? real. සත්‍ය සිදුවීමක්. real කියන්නේ ප්‍රතිඵලෙත් ඒක 100%ක් sure එකට තියෙනවා. එතකොට real situation එක තමයි තියෙන්නේ. first එක බලන්න if I do exercise I will be healthier. if I do exercise මම exercise කරොත් ශාරීරික අභ්‍යාස කරොත් I will be healthier. මා නිරෝගිමත් වේවි. එතකොට possible වෙන්න පුළුවන් මේක කරොත් මේක වෙනවා. එතකොට දෙකම condition එකත් possible result එකත් possible කියන්නේ විය හැකි. real කියන්නේ සත්‍ය කියන එක. number 2 second if I met Elon Musk I would say hello. එතෙන්දි තියෙන්නේ අපි දැන් දෙක විස්තර කරනවා type 2 එක. ඒකට ප්‍රවේශයක් තමයි මේ තියෙන්නේ. එතකොට if I met එතෙන්දි දාලා තියෙනවා past tense එක. එතකොට මට මෙතන result එක වෙන්න පුළුවන් අනාගතයේ තමයි කියන්නේ. මෙතන වෛරතීර ගුරුවරු කියනවා මේ past tense meeting එකක් නෙවෙයි කියන්නේ. මේක සිදුවීමේ සම්භාවිතාව අඩු හන්ද තමයි අපි past tense එක යොදන්නේ. එතකොට එතෙන්දී අර past tense එක ඉංග්‍රීසි භාෂාවේ යොදනවා සිදුවෙන්න තියෙන ඉඩකඩ අඩුයි. හැබැයි වෙන්නෙම නැහැ කියලා කියන්න බෑ. වෙන්න පුළුවන් සම්භාවිතාව ගොඩක් අඩුයි. if I met Elon Musk මට හමු වුණොත් I would. එතකොට අතන past tense සඳ අපේ action එක past tense සඳ අපි result එකත් past tense එකට ගත්තා වෙන්න විදියක් නැහැනේ ගොඩක් දුරට. ඒක හන්ද will එක would වෙනවා. I would say hello. එතකොට condition එක unreal තිබෙන සම්භාවිතාව ගොඩක් අඩුයි. impossible කියන්නේ වෙන්නේ නැහැ. හැබැයි චූටි සම්භාවිතාවක් තියෙනවා වෙන්නත් පුළුවන්. possible කියන්නේ පුළුවන්. එතකොට impossible. ඒක හන්ද තමයි මේ past tense එකෙන් කියන්නේ. third condition එක තමයි අපේ
කිසිසේත් වෙන්න බෑ. පසුගිය සිදුවීමක් තමයි කියන්නේ. එක්සැම්පල් එක බලන්න. if she had studied. එතකොට past perfect tense එකෙන් තමයි මෙතන තියෙන්නේ. if she had දාලා past participle කරලා තිබුණා නම් studied hard මහන්සි වෙලා ඉගෙනගෙන තිබුණා නම් would have should have could have ඒ වගේ දෙනවා. එතකොට she would have passed the test. ඇයට විභාගයේ සමත් වීමේ හැකියාව තිබුණා වෙන්නයි තිබුණේ. she would have passed the test. එතකොට impossible unreal condition එක තමයි impossible වෙන්න විදියක් නැහැ. unreal කියන සත්‍ය නෙවෙයි. මේ ආකාරයට අපි බලමු දැන් කොහොමද මේ second condition එක යෙදෙන්නේ කියලා. ඔව් බලමු second conditional එක කොහොමද තියෙන්නේ කියලා. if I had lot of money. if I have නෙමෙයි මෙතන තියෙන්නේ. have වෙනකොට past tense එක had. ඒ කියන්නේ මට සල්ලි නැති බව තමයි මෙතන වන්නේ. මට සල්ලි ගොඩක් තිබුණා නම් I would buy a big house. මම විශාල ගෙයක් ගන්නවා. සල්ලි නැති කෙනෙක් තමයි මෙතන කියන්නේ. ඒක නැති බව තමයි මෙතන had දාලා කිව්වේ. past tense එක use කරේ. මෙතන සම්භාවිතාව අඩු යගාව සල්ලි නැහැ. if I knew his number I would phone him. no නෙමෙයි දාලා තියෙන්නේ new. ඒ කියන්නේ මම දන්නවා නම් ඔහුගේ නම්බර් එක මම ඔහුට කෝල් කරනවා. මෙතන කියන්නේ මම දන්නවා නම් ඉතින් කෝල් කරනවනේ. අන්න එහෙම අදහසක් තමයි කියන්නේ. එතකොට මෙයා දන්නේ නැහැ ඒක හන්ද කෝල් කරන්න විදියකුත් නැහැ. if clause past tense simple main clause එක තියෙනවා present conditional එක would එක. එතකොට will වෙනකොට would දෙනවා. past tense හන්ද infinitive එකක් දානවා. the second conditional refers to the present and future. එතකොට වර්තමාන තේරුමක් එහෙම නැත්නම් අනාගත තේරුමක් තමයි කියන්නේ. it expresses an unreal situation and is probable result. the situation or condition is improbable impossible වෙන්න තිබෙන සම්භාවිතාව ගොඩක් අඩුයි. imaginary හිතලා තමයි කියන්නේ. contrary to known fact තිබෙන සත්‍ය අනුව මෙහෙම වෙන්න විදියක් නැහැ. චූටි සම්භාවිතාවක් තමයි තියෙන්නේ. මෙතන past tense එක යොදන්නේ වෙන්නේ නැති බව ඇඟවීමට තමයි. එනතුව past tense එකක් ගැන නෙමෙයි කතා කරන්නේ. තේරුම present tense. ගොඩක් පොත්වල මේක වැරදියට උගන්වලා තියෙනවා. අපි බලමු second conditional එක කොහොමද යෙදෙන්නේ කියලා. මෙතෙන්දි කරන්නේ යම් කිසි දෙයක් සිදු වෙයි කියලා හිතලා කියනවා. නමුත් ඒක සත්‍ය දෙයක් නෙමෙයි. සමහරවිට වෙන්නත් පුළුවන්. මෙතෙන්දි අපි past tense එක තමයි භාවිතා කරන්නේ. past tense එක භාවිතා කරාට මෙහි තේරුම තියෙන්නේ වර්තමානයේ හෝ අනාගතයේ තේරුමක් තමයි තියෙන්නේ. අර past tense එක use කරන්නේ මේක වෙන්න තියෙන සම්භාවිතාව ඉතා අඩු බව පෙන්වන්න තමයි. හිතේ මවාගත්ත දෙයක් නේ අපි කියන්නේ. අර එතකොට past tense එක use කරනවා. බලන්න if වලින් පටන් ගන්න අපි simple past. එතකොට sentence එක would එක infinitive එකක් යෙදෙනවා. hypothetical condition එකක්. ඒ කියන්නේ අපි එසේ හිතලා තියෙනවා. and it is possible result. ඒකේ ප්‍රතිඵලය තමයි number 1 බලන්න. if I won a lottery I would buy a yacht. එතකොට if I won a lottery කියන්නේ ටිකට් එකක් දිනුවොත් I would buy a yacht. මම yacht එකක් පිළට ගන්නවා. එතකොට ඒක වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නොවෙන පැත්ත තමයි වැඩි. I would buy a yacht if I won a lottery වගේ මාරු කරන්න පුළුවන්. එතකොට අර ඉස්සෙල්ලා අපි කිව්වොත් action එක කිව්වොත් අපි හිතෙන්දි කමාවක් දානවා if වලින් පටන් ගත්තොත්. number 2 if I were the president I would increase taxes. if I were the president එතකොට මම ජනාධිපති නම් එහෙම වෙන්නේ නැහැ නේ. මම නෙවෙයි ජනාධිපති. එතකොට ඒක කෙරෙන්නේ නැහැ. එතකොට I would increase taxes. මම taxes වැඩි කරනවා. එතකොට බදු වැඩි කරනවා කියන එක එතෙන්දී අපි හිතලා කියන දෙයක් නේ. Taman නෙවෙයිනේ අනුන්ගේ දෙයක් ගැන තමයි අපි කතා කරන්නේ. එතකොට අපි past tense එක යොදනවා මේ தත්ත්වය හඳුන්වන්න. number 3 බලන්න if I had money. එතකොට have නෙවෙයි දාන්නේ if I had money. එතකොට කියන්නේ මට සල්ලි තියෙනවා නම් I would lend you. ඔයාට ණයට දෙනවා. එතෙන්දී අපි කියන්නේ කියනවනේ කවුරු හරි ඇහුවාම සමහරලාට ඉතින් සල්ලි තියෙනන් දෙනවා මොනව කරන්නේ මං ගාව නැහැනේ. අන්න එතකොට කියන්නේ if I had money I would lend you. මට සල්ලි තියෙනන් දෙනවා කිව්වොත් දෙන්න බලන්න කියන්නේ. මෙතෙන්දි දෙන්නේ නැහැ. යා නැති බව තමයි කියන්නේ. මෙතෙන්දි අපි past tense එක use කරනවා ඉංග්‍රීසි වලදී. අවිනිශ්චිත බව කියන තමයි භාවිතා කරන්නේ. අපි බලමු third conditional එක කොහොමද වෙන්නේ කියලා structure එක. එතකොට මෙතෙන්දී අපි කතා කරන්නේ third conditional එක would have past participle එක. main clause එක plus past participle තමයි යන්නේ. usage එක තමයි past action that did not happen and its imaginary result in the past. එතකොට past action එකක් කෙරුණේ නැහැ, සිද්ධුුනේ නැහැ, එහෙම කරා නම් මෙහෙම වෙන්නේ නැහැ තිබුණේ කියන එක තමයි තියෙන්නේ. මෙතන example එකක් දෙන එක හොඳින් බලන්න. she would have become a teacher if she had gone to the university. එතකොට she would have become ඇයට වෙන්න තිබුණා. would have become කියන්නේ වෙන්නයි තිබුණේ. කවුරු වෙන්නද? ටීචර් කෙනෙක් වෙන්න තිබුණා. if she had gone ඇය ගිහිල්ලා තිබුණා නම් කොහෙටද? to university.
දැන් අපි sentence pattern එක වෙනස් කරා. if they had studied. ඒගොල්ලෝ ඉගෙනගෙන තිබුණා නම් had දාලා past participle එක. එතකොට had studied. ඉගෙනගෙන තිබුණා නම් they would have වෙන්නයි තිබුණේ pass the exam විභාගයේ සමත් වීමට ඉඩකඩ තිබුණා. තවත් උදාහරණයක් if she had passed the exam ඒ විභාගයේ සමත් වෙලා තිබුණා නම් she would have gone to university. ඒට විශ්වවිද්‍යාලයට යන්න හැකියාව තිබුණා. would have යන්නයි තිබුණේ. අපි බලමු තවත් තියෙනවා third conditional structure එක if past perfect conditional එකක් wouldn't have past participle imaginary situation මේක හිතලා කියන එකක් වෙන්නේ නැති එකක් ගැන මනස්කල්පිත දෙයක් තමයි කියන්නේ. if I had got a gold medal මට gold medal එකක් හම්බෙලා තිබුණා නම් I would have been happy මම සතුටු වෙන්නයි තිබුණේ. if I had met Susan last week මට සුසාන් හම්බෙලා තිබුණා නම් පහුගිය සතියේ I would have given her the book මට පොත දෙන්න හැකියාව තිබුණා. I would have given her the book. if the weather had been good කාලගුණය යහපත් වෙලා තිබුණා නම් we would have gone water skiing අපිට water skiing වලට යන්න හැකියාව තිබුණා. උනේත් නෑ ගියෙත් නෑ. if you had got up earlier අවදි වෙලා තිබුණා නම් වේලාසනින් you would have caught the earlier train ඔබට හැකියාව තිබුණා you would have caught the earlier train අල්ලගන්න වේලාසනින් ගිය කෝච්චිය. ඒ ආකාරයට සිදු නොවූ දෙයක් තමයි එතකොට past tense එක වෙනකොට past perfect දැම්ම would have එක අපි past participle එකක් යෙදෙනවා. එතෙන්දී අපි බලමු තවත් උදාහරණ. අපි දැන් මේ conditional තුනක් කරන් තියෙනවා බලන්න all the conditionals if you come ඔයා ආවොත් I will give the book මම ඔබට පොත දෙනවා. number 2 if you came ඒත් කියන්නේ ඔයා ආවොත් හැබැයි එන්න තියෙන සම්භාවිතාව අඩුයි දුර ඉන්න කෙනෙකුට අපිට කියන්න පුළුවන් ඔයා ආවොත් පොත දෙනවා. ඉතින් මං ආවොත් නම් දෙන්න පුළුවන්. ඉතින් එන්න විදියකුත් නැහැ පොත දෙන්න විදියකුත් නැහැ. මේ වගේ තැනක් තමයි මෙතන කියන්නේ if you came I would give the book. එතෙන්දී තියෙන doubt එක එන්න වෙලාවක් නැහැ පරක්කුයි. එහෙම නැත්නම් දුර වැඩි. එහෙම නැත්නම් වහිනවා. අන්න ඒ වගේ වෙලාවකට අපිට මේක තමයි කියන්නේ. number 3 if you had come ඔයා ඇවිල්ලා තිබුණා නම් I would have given the book. එතකොට situation එක පාස් වුණාම සිදුවේ ප්‍රතිඵලයක් නැහැ මේ කියන දේ. පොත දෙන්න විදියක් නැහැ. ඔයා ඇවිල්ලා තිබුණා නම් මට පොත දෙන්න තිබුණා කියන එක තමයි කියන්නේ. ඒක ඊයේ වෙච්ච එකක් ගැන අද කතා කරනවා. එතකොට if you had come ඔයා පැමිණලා තිබුණා නම් I would have given the book. මට පොත දෙන්න ඉතින් තිබුණා. අපි බලමු තවත් උදාහරණ. number 1 if you work hard ඔයා මහන්සි වෙලා වැඩ කරොත් you will pass the exam ඔයා විභාග සමත් වේවි. number 2 if you worked hard ඔයා වැඩ කළොත් ඒත් past tense තියුණාට තේරෙම present tense you would pass the exam ඔයා විභාගේ සමත් වේ. යන්න එක කියන්න පුළුවන් අපි කියනවනේ ඔයා ඉතින් මහන්සි වුණොත් ඉතින් විභාගේ පාස් වෙයි. කියන්නේ මේ විභාගයට මාස දෙකක් තියෙදි. ඉතින් මාස දෙකෙන් මහන්සි වුණා කියලා පාස් වෙන සම්භාවිතාව ගොඩක් අඩු යන්නේ වෙලාවක තියෙනවා. ඉතින් අපි දන්නවා එයා ෆේල් වෙනවා කියලා. එහෙම වෙලාවක තමයි අපි කියන්නේ. number 3 if you had worked hard you would have passed the exam ඔයා මහන්සි වෙලා වැඩ කරලා තිබුණා නම් ඔබට විභාග සමත් වෙන්න පුළුවන් කම තිබුණා. ඒ කියන්නේ රිසල්ට් ආවට පස්සේ අපි කියනවා ඉතින් අත පහක වැඩක් නෑ කතාව. ඉතින් ඔයා මහන්සි වෙලා වැඩ කරා නම් පාස් වෙන්න තිබුණා ඔයාට. ඉතින් උන්ට වඩා හොඳට කරගන්න තිබුණ ලකුණු. ඉතින් එතන සිද්ධියෙන් වැඩක් නෑ කියන්නේ පහුවෙච්ච දෙයක් ගැන තමයි කියන්නේ.